බෝවන් ඔන්න අපේ රටට ගෞරවත්වයක් ගේන්න ගෞරවයක් ගේන්න කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනය නිෂ්පාදනය කරලා තියෙන මැෂින් තමයි ඔයගොල්ලන්ට පෙන්වන්නේ. මේ මැෂින් එක මටත් වැඩිය ලොකු මැෂින් එකක්. මේ මැෂින් එකෙන් වෙන ක්‍රියාකාරීත්වය තමයි පොල් එළි වල ඉරු ගලවන එක. ලංකාවට ඩොලර් ගේන්න කොකෝ ඩ්‍රීම්ස් ලංකා ආයතනය මොන විදිහට දායක වෙන්නේ කියලා තමයි මං ඔයගොල්ලන්ට අද මේ වීඩියෝ එකෙන් පෙන්වන්න නිසා කියන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි මැෂින් නිෂ්පාදනය කරලා මේඩ් ඉන් ශ්‍රී ලංකා සන්නාමය යටතේ යවන ගොඩක් රටවල් වලට, ඉන්දියාව, මාල්දිවයින, පිලිපීනය, කොලොම්බියා වගේ රටවල් වලට මෙන්න මේ තියෙන මැෂින් සෙට් එකත් අපි මේ වෙනකොට නිෂ්පාදනය කරන්නේ ඉන්දියාවට යවන්න. ඉතින් ඔයගොල්ලෝ හිතනවා ඇති ඉන්දියාව වගේ ලොකු රටක් ඇයි අපේ ලංකාවේ මේ මැෂින් මිලදී ගන්නෙ කියලා. ඉතින් කොකෝ ඩ්‍රීම්ස් ලංකා කියන්නේ ඔයගොල්ලෝ බලන්න සර්ච් කරන්න 2012 ඉඳන් මැෂින් නිෂ්පාදනය කරන පොල් ආශ්‍රිත. ඉතින් සුපිරිම බ්‍රෑන්ඩ් නේම් එකක් තියාගෙන ඉන්න නිසා තමයි අපිට මේ වගේ ලොකු ඇනවුම් ලැබෙන්නේ. ඉතින් ඉතාමත් හොඳ යකඩ කොලිටියක් අපි භාවිතා කරනවා. දිරන්නේ නැති වෙන්න හොඳ ට්‍රීට්මන්ට් අපි කරලා තමයි මේ මැෂින් එක අපනයනය කරන්නේ. මෙතන මැෂින් පහක් හයක් තියෙනවා. දවසකට පොල් එලි 25,000ක් කපන ප්‍රොජෙක්ට් එකක් තමයි අපි මේ කරගෙන යන්නේ. ඉතින් මේක අපනයනය කරන්න පුළුවන් හොඳම තත්ත්වයේ ප්‍රමිතීන්ට අනුකූලව හදන නිසා තමයි මේ විදිහට ඇනවුම් එන්නේ. ඉතින් මේ මැෂින් එක එක මැෂින් එකකින් පොල් එලි 5000ක් දවසට කපා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඩබල් මෝටර් තමයි එන්නේ. ඉතින් මේ මැෂින් අපි හදලා ප්ලේන් කරලා අවසානයේ කොහොමද මේක පැලට් කරන්නේ, මේකේ කවරින් එක කරන්නේ කියලා අපි වීඩියෝ වලින් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒ වගේම මේක අපනයනය කරන්නේ කොහොමද කියලාත් වීඩියෝ වලින් පෙන්නන්නම්.